Welcome to PayPal channel. Selling with Payoneer and PayPal. Payoneer එකත් එක්කයි PayPal එකත් එක්කයි කොහොමද selling කරගන්නේ? මෙතන selling කරනවා කියන්නේ දැන් Payoneer එක already ඇවිල්ලානේ තියෙන්නේ. right. ඒතර Payoneer already established. Payoneer all in. Payoneer එකෙන් හැමදේම දැන් ලැබිලා තියෙන්නේ. ඒතර Payoneer එකෙන් අපිට වෙන transactions වල ලැබෙන මුදල් අරගෙන තියෙන already ඒ ටික වෙනවා. ඒක okay. ඒක ගානට setup වෙලා තියෙනවා. හැබැයි අපිට අපේ දැන් history එකක් තියෙනවානේ. මොකද්ද මේ history එක? history එක තමයි PayPal එකක් තියෙන history එක. final lifeline with PayPal. PayPal එකක් තියෙන ගත කරන අන්තිම කාල සීමාව. ඒ කියන්නේ මාස 3කට පිටිපස්සට යන්න. ඒ කියන්නේ ඔයාගේ වෙච්ච transactions. ඒ transaction තාම ඔයා ඒකට PayPal එකට සල්ලි හම්බෙලා තියෙන නිසා දවස් 90ක් යනකම් ඔයාට ඒකේ ඉන්න වෙනවා. සමහර ලාවට ඊට පස්සෙත් අපි දකිනවා cases open වෙන අවස්ථා තියෙනවා. ඒව normal. ඒවා සාමාන්‍ය generally වෙන දේවල්. ඉතින් ඒවට මුහුණ දෙන්න ඕනේ. ඒතකොට Payoneer ආවා කියලා පහුගිය transactions වලට ඔයාගේ තියෙන agreement නැති වෙන්න eBay PayPal ඇතුළේ ඒව මුකුත් නැති වෙන්නේ නැහැ. ඒව දිගටම තියෙන මේ transaction තිබෙනකම්. මේක ආවට පස්සේ 28 වෙනිදා එනවා. ඊට අමතරව 25 වෙනිදා ආපු කටේ ඒ ඔක්කොමත් එක්ක යනකොට Payoneer එකට ආපු ටික තමයි මේකත් එක්ක යන්නේ. හැබැයි කලින් වෙච්ච ඒවා ඔයා තාම ඒවට responsible දිනවා PayPal එකෙන්. Make sure to take care past transactions. බොහොම පැහැදිලිව හොඳට ඔලුවට තියාගන්න ඒ transactions ගැන ඔයා අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. ඒ කියන්නේ example එකට ඔන්න දැන් සතියකින් දෙකකින් ඔයාලට case එකක් open වෙනවා. කලින් මාසේ වෙච්ච එකක් PayPal එකෙන් වෙච්ච ගණු දෙනවා. ඔයාලට refund එක යන්නේ තාම PayPal through. වෙන මේ Payoneer මේ eBay එකේ ඇතුලෙන් නෙමෙයි. eBay එකේ ඇතුලේ තියෙන management payments වලින් නෙමෙයි refund එක යන්නේ transaction already වෙලා තියෙන නිසා. ඒකෙන් තමයි එතකොට ඒවා අනිවාර්යයෙන්ම එතකොට PayPal එකේ තියෙන balance එක maintain කරන් යන්න ඕන. මාස දෙක තුනක් යනකම්වත් මොකද customers ලට refund දෙන්න වෙන්නේ ඒකෙන් නිසා. ඉතින් ඒක ඔළුවේ තියාගන්න මම මේ වීඩියෝ කරේ එකයි මොකද ගොඩක් කටේ තියෙන ප්‍රශ්න තියෙන ඇති. ඉතින් ඒකයි එතකොට මේක අර මේ transitions period එක විදියට කට්ටියක් ගිහිලා කට්ටියක් එනවා වගේ. හැබැයි කලින් වෙච්ච ඒවාට තාම ඒ පරණ විදිහටම තමයි යන්නේ. ඉතින් අලුතෙන් වෙන transaction හැම එකටම Payoneer එක මේ through කියන්නේ manage payments එකම යන්නේ payout එක විදියට Payoneer ගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න කරන හරිය විදියට මේක පටල ගන්න එපා. පටල ගත්තොත් තමයි ගොඩාක් අපහසුතාව වලට පත් වෙන්නේ. right පොඩි වීඩියෝ එකක් information ටික දෙන්න ඕන නිසා right good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක PayPal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වලදී ඉදිරියට යන අපිට ජය ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.